125 වැනි ගීතිකාව. කන්දේ ලග්ගෙද්දී ගයන ගීතයක්. යහෝවා ගැන විශ්වාසය තියෙන අය කවදාවත් සොලවන්න බැරි හැමදාටම පවතින සියොන් කන්ද වගේ. යෙරුසලම කඳු වලින් වට වෙලා තියෙනවා වගේ යහෝවා තමන්ගේ සෙනඟව වට කරගෙන ඉන්නවා. දැනුත් සදාටමත් ඔහු ඔවුන්ව ආරක්ෂා කරනවා. දුෂ්ටයන්ගේ රාජ්‍ය යෂ්ටියට ධර්මිෂ්ඨයන්ට උරුම වුණ දේශය හැමදාටම යටත් කරගන්න ලැබෙන්නේ නැහැ. මොකද එහෙම වුණොත් ධර්මිෂ්ඨයන් වැරදි දේ කරන්න පෙළඹෙයි. අනේ යහෝවා, අවංක හදවත් තියෙන යහපත් අයට යහපතක් වෙන්න සලස්වන්න. හරි මගෙන් අයින් වෙලා වංක මගක යන අයව නම් යහෝවා දුෂ්ටයන් එක්කම විනාශ කරනවා. ඊශ්‍රායල්ට සමාදානය ලැබේවා..